පාර්ලිමේන්තු තේරීම් කාරක සභාව ඉදිරියේ පසුගිය 11 දින බස්නාහිර පළාත් හිටපු ආණ්ඩුකාර අසාධසාලි මහතා විසින් ප්‍රකාශ කරන ලද ප්‍රකාශයෙහි අන්තර්ගතයගෙන අධ්‍යයන කිරීමේදී ඔහුගේ අභිමාත්‍ය වී ඇත්තේ මාගෙනත් මගේ කාර්ය මණ්ඩලය ගෙනත් මගේ අමාත්‍යංශ විසින් ඉටු කරන ලද කාර්යභාරයන් ගෙනත් පදනම් විරහිත චෝදනා එල්ල කරමින් ඔහුගේ මඩ සෝදා ගැනීමට උත්සාහ දෙරීමක් බව හුණාකරන පැහැදිලි වෙයි. ජාතික තවහීද් NTG යන නමින් මේ වනතුරු කිසිම පල්ලියක් හෝ සංවිධානයක් මුස්ලිම් දෙපාර්තමේන්තුව ලියාපදිංචි කර නැති බව තරයේ ප්‍රකාශ කිරීමයි. අපි 1960 වර්ෂයේ සිට මහොන් දිස්ත්‍රික්කයේ ජනතාවේ සමග අත්වල වැදගමින් අවුරුදු 60 කාලයක් ජාති ආගම් බෙදකින් තොරව අවංකව මහත්මා දේශපාලනය කළ අයයි. කන්දුඩු රට පළාත්වල විශේෂයෙන්ම මානුර දිස්ත්‍රික්කේ ඉන්න මුස්ලිම් ජනතාව ඔවුන්ගේ අම්මල සිංහල. ඔවුන් ලංකාවට එනකොට කාන්තා පක්ෂය අරන් ආවේ නැහැ. මං හිතන්නේ මෙතුමාටත් තියෙන සිංහල වාසකමක් නේද? මෙතුමාටත් තියෙන සිංහල වාසකමක් බොහොම දිනම ලගේ ගෙදර. මානුර දිස්ත්‍රික්කේ අන්තවාදයක් නැහැ. කවුද මුස්ලිම් ජනතාව නැගිරිය පළාතේ පදිංචි කරුවේ? මානුර සෙනරත් අතුමා. මේ යුරෝපීය ජාතීන් මුස්ලිම් ජනතාව එලෙව්වා. එම නිසා මහනුවර හිටපු රජවරු හැමදාම සුළු ජාතීන්ට සානුකම්පිකව සැලකුවා. ඉතින් මේක තමයි එක්සත් ජාතික පක්ෂයේ දර්ශනය. එක්සත් ජාතික පක්ෂයේ දර්ශනය සිංහල බෞද්ධ ජනතාවට සාධාරණ ඉෂ්ට කරන අතර අනිකුත් ජාතීන්ටත් උරවසියෙන් හැටියට සමාන අයිතිවාසිකම් අපි දෙන්න ඕන. ඉතින් මං හිතන්නේ මේ සියලු දෙනාම අන්තවාදීන් හැටියට හංවඩු ගහන එක වැරදි. ඒකයි මල්වතු අස්ගිරි මහනායිමවරු කිව්වේ අන්තවාදයට කණේ පාරක් දුන්නා. මාලිගාව අභියස උපවාස කරනකොට අල්වතු අස්ගිරි මහනායිමේරු මොකද්ද කිව්වේ? මේ ඇමතිවරුන්ට හැමතිකම් බාර ගන්න කිව්වා. මේ අතර කුරුණෑගල වොක්ස්වැගන් කර්මාන්ත ශාලාව පිළිබඳවද අද පාර්ලිමේන්තුවේදී කතා බහක් ඇති වුණා. අපි බලන් හිටියේ වොක්ස්වැගන් කර්මාන්ත ශාලාව හදයි කියලා. මේ අලුත් කීර්තිනාමයක් හදාගන්න හදනවා. මම දන්නේ මොකද්ද ඒ කීර්තිනාමයෙන් හදන රටේ කියලා. කාර්මික විද්‍යාලයක් විදිහට තමයි දැන් මේක ඔබතුමාලා මේ ස්ථාපිත කරන්න හදන්නේ. මොකද්ද මේ ආයතනයෙන් වාහනයක් එළියට එන්නේ කියලා කවුද මේකෙන් එළියට එන්නේ කියලා මට කියන්න බෑ. දැනට හැබැයි ට්‍රේනින් සෙන්ටර් එක හදලා තියෙනවා. එතන ට්‍රේන් කරන්නේ එතන වැඩ කරන යම් පමණයි. මේ වොක්ස්වැගන් කර්මාන්ත ශාලාව ගෙන මේදී ප්‍රශ්නයක් ඇති වුණා මව් ශාඛාවට. මේක පොඩ අහන් ඉන්නවා. මේක අත් වශයෙන්ම මේ කටයුත්ත සිදු කිරීම නැවතුණා. ඊට පස්සේ ඒ ආයෝජන සමාගම විසින්ම වෙස්ටර්න් ඔටෝමොබයිල් සමාගම නමින් අලුතෙන් ඒ කර්මාන්ශාලාවක් ආරම්භ කරන්න අවශ්‍ය පියවර අරගෙන දැන් මේ වෙනකොට ට්‍රේනින් සෙන්ටර් එක හදලා තියෙනවා. බිලියන 1කට ආසන්න මුදලක් වැය කරලා තියෙනවා. ඒ නිසා මේ ගැන මං හිතන්නේ කොරහයි කිඹුල්ලු දකින්න අවශ්‍ය වෙන්නේ